අද අපි හදන්නේ යාපනයේ මඤ්ඤොක්ක සම්බෝලයක්. මේකට අපිට අවශ්‍ය වෙනවා මඤ්ඤොක්ක. මම මඤ්ඤොක්කල දෙකක් අරගෙන තියෙනවා. ලුණු තේ හැන්දක්, කැලි මිරිස් කුඩු තේ හැන්දක්, පොල්. මම අරන් තියෙනවා මාළු මිරිස් කරලක්. ඔයගලන්ට අමු මිරිස් පාවිච්චි කරන්න පුළුවන් ඕනනම්. සුදු ලුණු බික් දෙකක්. අමු කහ ඔයගලන්ට ඕනනම් වේලිකාත් පාවිච්චි කරන්න පුළුවන්. මේක ලුණු ලුණු ගෙඩියක්. එතකොට අපි මඤ්ඤොක්ක ටික තඹ ගමු. මට තියෙන මෙතන වතුර ටිකක්. වතුරකට මඤ්ඤොක්ක ටික දාලා මම මඤ්ඤොක්ක ටික තඹ ගන්න යන්නේ. වතුර කුණු කරලා මඤ්ඤොක්ක ටික දා ගන්නවා මම. දාලා මේක මඤ්ඤොක්ක උයද්දී මඤ්ඤොක්ක වහලා උයන්නේ. මොකද මඤ්ඤොක්ක වල විස තියෙනවා, සයනයිඩ්. ඒකින්ද මඤ්ඤොක්ක ඇරලා තඹ ගන්න ඕන. මේක මෙහෙම ලුණු දාන්න නැතුව මෙහෙම මඤ්ඤොක්ක වතුරෙන් තඹ ගනිමු අපි ඉස්සෙල්ලා. අපේ මඤ්ඤොක්ක එක තැඹිලා ඉවරයි. අපි දැන් ඒක වෙනම පිවානකට දාගත්තා. දැන් අපි භාජනයකට තෙල් දාගෙන අපි තෙල් වලින් බැද ගන්න යන්නේ අපේ කලමනා ටික මේකේ තියෙන. දැන් අපේ තෙල් එක බැදෙන්න යනවා. තෙල් එක රත් වෙනවා. ඊට පස්සේ තෙල් එක රත් වුණාම අපේ මේ කලමනා ටික දාගෙන ඉම බැද ගන්න. මේ බාන්න අපේ අමු කහ එක නිසා කහපාට වෙනවා ඔක්කොම. මේක 1970 දශකයේ වගේ යාපනයේ කෝවිල් වල මඤ්ඤොක්ක දාන දෙනකොට වගේ මඤ්ඤොක්ක මේ ප්ලාස්ටික් කරේ මේ විදිහට. දැන් මේ අඩු වැඩි බැදලි ඉවරයි. අපි කැලි මිරිස් ටිකයි ලුණු ටිකයි දමාගමු මේකට. ඒත් එක්කම අපි මේකට දමාගමු අපේ මඤ්ඤොක්ක ටික. දැන් බලන්න මේ කහපාට ගැන්විලා තියෙනවා අමු කහින්ද. දැන් අපි අපේ පොල් ටික දමාගමු. දමාගෙන කලවක් කරගමු. මේ තියෙන්නේ අපේ යාපනයේ මඤ්ඤොක්ක සම්බෝලේ. බොහොම ස්තුතියි. මගේ YouTube channel එකට subscribe කරන්න. Thank you. බොහොම ස්තුතියි.